Amila bro YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම බොහොම ආදරයෙන් පිළිගන්නවා. තම Amila bro YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාට රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. මේ දවස්වල YouTube ගැන වැඩියෙන් කතා කරනවා. ඒ මොකද YouTube monetization ශ්‍රී ලංකාවට ලබා දීලා තිනවා. ඉතින් ඇත්තටම බොහොම සතුටුදායක දවසක්. ඉතින් මෙතනදී කියන්න ඕනේ ශ්‍රී ලංකාවට monetization ලබා ගන්න ගොඩක් දිනක් මහන්සි වුණා. ඉතින් මහන්සිය ප්‍රතිඵලයක් හැටියට තමයි මම හිතන්නේ ශ්‍රී ලංකාවට මේ YouTube monetization කියන එක නීත්‍යානුකූලව මම හිතන්නේ ලබා දුන්නා. එතකොට ඔයගොල්ලන් එක බලා ගන්න පුළුවන් YouTube partner program availability countries කියලා ගිහුවම අපේ ශ්‍රී ලංකාව එතන පෙන්නනවා. ඉතින් ඒක නිසා මම තීරණය කරා ඔයාලට නොමිලේම YouTube පාඨමාලාවක් කරන්න. ඒ කියන්නේ A to Z. ඉතින් මේ අද ඉඳලා පටන් ගන්නවා. ඉතින් අද ඔක්කොම වීඩියෝස් ටික දාන්නේ නැහැ. මම බලාපොරොත්තු වෙනවා ඉක්මනින්ම ඒ එපිසෝඩ් ක්‍රමයට වීඩියෝස් වලට රිලීස් කරන්න. ඉතින් ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම Amila bro YouTube channel එක subscribe කරලා තියාගන්න. මම හිතනවා මේක ගොඩක් වටි YouTube වලින් සල්ලි හොයන්න පුළුවන් අයට. එහෙනම් අපි වැඩි කතා නැතුව වැඩේ start කරමු. ඔයාටත් ආසයි YouTuber කෙනෙක් වෙන්න. ඒ වගේම YouTube එකෙන් සල්ලි හොයන්න ආසයි. නැත්නම් විනෝදෙට කරන්නද? මම නම් හිතන්නේ නෑ ඒක. ඉස්සර නම් කළා එහෙම. කට්ටිය විනෝදෙට YouTube භාවිතා කරා. එහෙම විනෝදෙට YouTube භාවිතා කරේ 2010 2011. අන්න ඒ කියන වසරවලදී. මමත් හැදුවා YouTube account එකක් ඒ දවස්වල. ඇත්තටම මම දන්නේ නැහැ YouTube එකෙන් සල්ලි හොයන්න පුළුවන් කියලා. මම ඒක දැනගත්තේ 2014 දී. ඊට පස්සේ මම හදනවා 2015 දී YouTube channel එකක්. ඉතින් ඒ channel එක හරහා මට ලැබෙනවා ඉහළ ප්‍රසිද්ධියක්. ඔයගොල්ලෝ දන්නේ මාව Amila bro YouTube channel එකෙන් විතරයි. නමුත් මගේ තවත් YouTube channel කිහිපයක් තියෙනවා. ලක්ෂ 2කට ලක්ෂ 3කට ආසන්න YouTube channel දෙකක් තියෙනවා. හරි. ඉතින් මම මේ පාඨමාලාව ඔබට ගෙනෙන්න වීඩියෝ කිහිපයක් දාලා තිනවා. ඉතින් මේක step by step ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මොකද මේ වීඩියෝ එක දිගට යන්නේ නැහැ. මම මේ වීඩියෝ එක එපිසෝඩ් විදිහට තමයි දාලා තින්නේ. ඒක නිසා ඔයාට නොතේරෙන තැනක් තියෙනවා නම් බොහොම පහසුවෙන් සොයා ගැනීමේ හැකියාවක් තියෙනවා. YouTube කියන එක ඔහේ කරන්නන් වාලේ කරලා හරියන්නේ නැහැ. එහෙම කරපු කාලෙකුත් තිබුණා. මොකද දැන් ශ්‍රී ලංකාවේ YouTubersලා කියන එක ගොඩාක් පැතිරලා තියෙනවා. ඉස්සර නම් හිටියේ YouTubersලා 12යි 13යි පටන් ගන්න කාලේ මං කිව්වේ ලංකාවට. මං අර කීප අවුරුද්ද 2014 අවුරුද්දේදී. නමුත් මේ වෙද්දි YouTube එකට ලක්ෂ සංඛ්‍යාත පිරිසක් එකතු වෙලා ඉන්නවා. ඉතින් මේ ලක්ෂ සංඛ්‍යාත පිරිස අතරේ සාර්ථක වෙලා තියෙන්නේ හරිම චූටි පිරිසක්. එහෙම නැත්නම් සංඛ්‍යාත්මකව ගත්තොත් එහෙම හරිම අඩු පිරිසක්. ඇයි එහෙම වෙලා තියෙන්නේ? එහෙම වෙලා තියෙන එක හේතුවක් තමයි YouTube එකේ තියෙනවා YouTube algorithm කියලා එකක්. මෙන්න මේ YouTube algorithm එකට අනුව තමයි අපි වීඩියෝස් දාන්න ඕනේ. ඉතින් අපි දැනගන්න ඕනේ YouTube algorithm එකට අනුකූලව වීඩියෝස් අප්ලෝඩ් කරන්න, ඒ වගේම වීඩියෝස් ප්‍රොමෝට් කරන්න. මේ පාඨමාලාව හරහා ඔබට සම්පූර්ණයෙන්ම හැකියාව ලැබෙනවා YouTube algorithm එකට අනුව වැඩ කරන්න. ඉතින් මේ විදිහට වැඩ කරාම බොහොම කෙටි කාලයකදී ඔයාලට හැකියාවක් ලැබෙනවා හොඳ YouTuber කෙනෙක් වෙන්න. හරි. අපි එහෙනම් ඉස්සරහට කතා කරමු. කොහොමද මේක වෙන්නේ කියලා. වැඩේ ස්ටාර්ට් කරන්නයි හදන්නේ. වැඩේ ස්ටාර්ට් කරන්න කලින් ඔබ දැනගත යුතු කරුණු කිහිපයක් තියෙනවා. ඒ කරුණු කිහිපය සාරාංශයක් විදිහට මම ඔබට මේ විදිහට පෙන්නන්නම්. පළවෙනි කාරණය. YouTube channel එකක් හදන්න අනිවාර්යයෙන්ම අවශ්‍ය දේවල් කිහිපයක් තියෙනවා. එකෙන් එකක් තමයි ඔබට තියෙන්න ඕනේ ලැප්ටොප් එකක් හෝ ඩෙස්ක්ටොප් එකක්. අනිත් කාරණය ඔබට අනිවාර්යයෙන්ම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපි බලමු මොකක්ද ඕනේ කියලා. ඔව් මොකද්ද මේ? Gmail account එකක්. මේක නැතුව මුකුත්ම කරන්න බෑ. හරියට නිකන් ගහේ මුල වගේ. මේක අනිවාර්යයෙන්ම ඕනේ. ඊට පස්සේ බලමු මොකක්ද ඕනේ කියලා. ඔව් මොකද්ද මේ? ඔයාගේ බැංක් account එකට සල්ලි පිරීම සඳහා බැංක් account එකක් ඕන වෙනවා. ඊට අමතරව අපිට ඕන වෙනවා Photoshop දැනුම. මේක අත්‍යවශ්‍ය කාරණයක් නෙවෙයි. කොහොමදත් මේක කරගන්න විදිහත් මම ඔයාලට කියලා දෙනවා මේ පාඨමාලාව හරහා. මේ පාඨමාලාවේදී අපි මුලින්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Gmail account එකක් හරියටම ක්‍රියේට් කරගන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න. ගොඩක් අය Gmail account හදන්න දන්නවා. නමුත් මේක දන්නේ නැති පිරිසකුත් ඉන්නවා. ඉතින් මුලින් ඉඳලම කියලා දෙන්න ඕන නිසා, ඒ කියන්නේ හරියට ඉංග්‍රීසි හොඩිය A to Z කියලා දෙන්න ඕනේ නිසා අනිවාර්යයෙන්ම මම මුලින් ඉඳලම step by step ඕගලන්ට කියලා දෙන්න හදනවා. ඒක නිසා
මේක ගැන YouTube ගැන අහලවත් නැති කෙනෙකුට උනත් මේ පාඨමාලාව බලලා ඇත්තටම හොඳ YouTuber කෙනෙක් වෙන්න පුළුවන්. හරි. අපි ඊට පස්සේ කතා කරනවා YouTube channel එකක් හරියටම හදාගන්නේ කොහොමද කියලා. මම කලින් කිව්වා වගේ YouTube channel එක කොහේ හදන්නම් වාලේ හදලා හරියන්නේ නැහැ. අපේ channel එක verify කරගන්න ඕනේ. නේද? අපි ඊට පස්සේ අපි videos දාලා මේ පින්තූරය ඔබට පේනවා වගේ ඉහළටම යන්න ඕනේ. එකම තැන ඉඳලා හරියන්නේ නැහැ. අපි දවසින් දවස අපේ rank up කරගන්න ඕනේ. එහෙම නැත්නම් දවසින් දවස අපේ views වැඩි කරගන්න ඕනේ. දවසින් දවස අපේ subscribersලා වැඩි කරගන්න ඕනේ. මේ පාඨමාලාව හරහා ඔයගලන්ට ලේසියෙන් මේක ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කතා කරනවා ඔයාගේ YouTube channel එකට නිවැරදිව brand name එකක් තෝරගන්නේ කොහොමද? එහෙම නැත්නම් branded name එකක් තෝරගන්නේ කොහොමද කියන එක ගැන අපි මේ පාඨමාලාවේදී කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරන වැදගත්ම දෙයක් තමයි ඔයා මේ හදාගත්තු YouTube channel එක verify කරගන්නේ කොහොමද කියන එක. මම උදාහරණයක් වශයෙන් කියන්නම්. ඔබට දැන් දිස් වෙනවා තිරේ පින්තූරයක්. මේකේ තියෙනවා ගේම් ලංකා කියලා තියෙනවා verified කියලා තියෙනවා. ඉතින් මෙන්න මේක verified කරගත්තේ නැත්නම් ඔයාට කිසිම මොහොතක ඔයාගේම thumbnail එකක් YouTube වීඩියෝ එකකට අප්ලෝඩ් කරන්න බෑ. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ account එක verify කරගෙන ඉන්න ඕනේ. ඒක කරන හැටිත් මේ පාඨමාලාව හරහා ඔබට මම කියලා දෙනවා. ඊට පස්සේ අපි කතා කරන්නේ YouTube එකට නිවැරදි ආකාරයෙන් පින්තූර අප්ලෝඩ් කරගන්නේ කොහොමද සහ ඒ වගේ size කෙසේ විය යුතුද යන්න. ඉතින් මෙහෙදී අපි අනුමාත්‍රිකා විදිහට කතා කරනවා YouTube profile picture එකක් හරියටම හදාගන්නේ කොහොමද? ඒ වගේම YouTube banner picture එක හරියටම size කරලා create කරගන්නේ කොහොමද? ඒ වගේම thumbnail එක හදාගන්නේ කොහොමද කියලත් අපි අද මේ පාඨමාලාවෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ තිරේ දිස් වෙන ඇති පින්තූරයක් ඒකේ මම sizes දාලා තිනවා. ඉතින් මේ sizes වලට ගැළපෙන විදිහට හරියටම හරියන විදිහට හදන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේක කරන්නේ Photoshop වල. ඉතින් ඔයගලන්ට මේක කරන අතරතුරේදී Photoshop දැනුමත් ලබා ගැනීමේ හැකියාවක් ලැබේවි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ අපි කතා කරන්නේ නිවැරදි ලෙස YouTube settings හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ settings හදාගෙන තිබ්බේ නැත්නම් ඔයා කොච්චර වීඩියෝ අප්ලෝඩ් කරත් වැඩක් නැහැ. ඉතින් මම මේකෙදි කියලා දෙනවා YouTube එකට බොහොම පහසුවෙන් settings හදාගන්නේ කොහොමද කියන එක ගැන ඔයාලට කියලා දෙන්න. ඒ වගේම අපි කතා කරනවා YouTube එකට හරියටම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ කොහොමදත් කියලා. ඉතින් අපි දැනගන්න ඕනේ මේකට කොහොමද හොඳ මාතෘකාවක් තෝරගන්නේ. ඒ වගේම description එකට අපි මොනවද දාන්න ඕනේ? thumbnail එක කොහොම වෙන්න ඕනේද? ඒ වගේම අපි කොහොමද tags add කරන්නේ? අනිවාර්යයෙන්ම කර යුතු දෙයක්. ඉතින් ඒ පිළිබඳවත් මේ පාඨමාලාව හරහා කතා කරනවා. ඊට පස්සේ අපි කතා කරන්නේ YouTube එකෙන් සල්ලි වැඩිපුර හොයන්න YouTube algorithm එකට අනුව වැඩ කරන්නේ කොහොමද කියලා. ඔයාලා ආස්ම කරන හරියක් තියෙනවා. ඒ තමයි සල්ලි. මොකද YouTube algorithm එකට අනුව වැඩ කරොත් අපිට සල්ලි හොයන එක මහ ලොකු කජ්ජක් නෙමෙයි මේ YouTube හරහා. ඒ වගේම YouTube එකේ rank up වෙන එක, subscribersලා වැඩි වෙන එක, views වැඩි වෙන එක මේක automatically ඉබේම සිදු වෙනවා මේ YouTube algorithm එකට අනුව වැඩ කරොත්. මම මේ පාඨමාලාව පටන් ගන්නකොටම කිව්වා මොකද්ද පළවෙනි එක YouTube algorithm එකට අනුව අපි වැඩ කරන්න ඕනේ කියලා. ඉතින් මේ පිළිබඳවත් මේ පාඨමාලාවේදී කතා කරනවා. ඊට පස්සේ වැදගත්ම දේ තමයි YouTube monetization ලබා ගැනීම සඳහා පළමු subscribersලා 1000 සහ පැය 4000 ඉක්මනින්ම ලබා ගන්න කොහොමද කියලාත් මේ පාඨමාලාව හරහා කතා කරනවා. ඉතින් රැඳී සිටින්න මේ පාඨමාලාවේ මැද හරිය වෙද්දී ඔයගලන්ට පුළුවන් ඒක කරගන්නේ කොහොමද කියලා දැනගන්න. ඊට පස්සේ අපි කතා කරන්නේ social media හරහා YouTube videos promote කරන්නේ කොහොමද කියලා. ඔයාලා දන්නවා මේක හරිම fast ඒ වගේම මේක තමයි සාර්ථකම ක්‍රමය. social media හරහා තමයි අපි මුලින්ම YouTube videos promote කරගන්න ඕනේ. මොකද ඔයාලා දන්නවා සමහරක් අය දන්නේ නැති පිරිසකුත් ඉන්නවා. YouTube channel එකක් හැදුවේ අද නම් සමහරක් විට අපි අදම වීඩියෝ එකක් අප්ලෝඩ් කරොත් ඒකට දවස් 2-3ක් යනකම් එකෙක්වත් බලලා නැහැ. මොකද එතන 0 තින්නේ. views බිඳුවයි. ඒකට හේතුව මොකද්ද? ඔයා මේ YouTube ශාස්ත්‍රයට අලුත් කෙනෙක්. ඒක නිසා YouTube එක දන්නේ නැහැ ඔයාව හඳුන්වලා දෙන්න. ඉතින් ඔයා වීඩියෝ දාලා මාස 3 මාස 6 views නැහැ. සමහරක් විට views 10යි 15යි 20යි. ඒකත් බොහොම අමාරුයි. යාළුවට කෝල් කරලා කියනවා මචං මම වීඩියෝ එකක් දැම්ම බලපන් මචං. මාව subscribe කරපන් මචං. මචං මේ අනේ බං like එකකුත් දාපන්.
ඒ කමෙන්ට් එකකුත් දාලා ෂෙයා පාරකුත් දාපන් මචං. අන්න එහෙම කියලානේ ඔයාලා මුලින්ම YouTube channel එක පටන් ගන්න. හැබැයි එහෙම කරන්න ඕනේ නැහැ. මේ YouTube algorithm එකට අනුව වැඩ කරොත් එහෙම කිසිසේත්ම කරන්න අවශ්‍ය නැහැ. ඉතින් ඔයාලා එහෙම කරන්න යන්නත් එපා. මොකටද එහෙම කරන්නේ? ඔයා හිතනවාද ඔයාගේ යාළුවා මේ ඔයාගේ channel එක subscribe කළා කියලා ඔයා දාන වීඩියෝ හැම එකම බලාවි කියලා? එහෙම බලන්නේ නැහැ. හරිද? එහෙම එක දවසක් බැලුවත් ඊළඟ දවසේ බලන්නේ නැහැ. ඒක නිසා ඔයාලා කරන්න ඕනේ YouTube algorithm එකට වැඩ කරන්න. ඒ වගේම social media හරහා වීඩියෝ ප්‍රොමෝට් කරන්න. ඔයාගේ channel එක ප්‍රොමෝට් කරන්න. මේක සාර්ථකම ක්‍රමයක්. මේක මම වුණත් මේ මම විතරක් නෙමෙයි. මේ සාර්ථක වෙච්ච YouTube channels හැමෝම කරන දෙයක් තමයි මේ එයා දාන වීඩියෝ social media හරහා ප්‍රොමෝට් කරනවා. share කරනවා. නේද? අපි දන්නවා සමහරක් අය මුලින්ම channel එක පටන් ගත්තාම වීඩියෝ කැම්පේන් එකක් කරනවා. ඒ කියන්නේ Facebook එකට මුදලක් අපි යොදවලා අපි ඒක ඇඩ් එකක් විදියට ප්‍රොමෝට් කරනවා. අනිත් අයට engagement වැඩි කරගන්න තමන්ගේ වීඩියෝ එක. එහෙම නැත්නම් තමන්ගේ channel එක. ඉතින් ඒ විදිහට අපිට කරන්න පුළුවන්. ඒක කරන්නේ කොහොමද කියලා මේ YouTube පාඨමාලාව හරහා ඔබට ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ අපි අවසානයේටම කතා කරන්නේ මොකද්ද? AdSense account එකක් create කරගන්නේ කොහොමද? ඒ වගේම YouTube channel එකට AdSense link කරගන්නේ කොහොමද? ඒ වගේම AdSense payment method එකක් add කරගන්නේ කොහොමද? AdSense address verify කරගන්නේ කොහොමද? ඉතින් සම්පූර්ණයෙන්ම ඔයාලට මේකෙන් දාලා අදහසක් ගන්න පුළුවන්. A to Z මම මේක කියලා දෙනවා කියලා. කොතනකවත් මිස් වෙන්නේ නැති විදිහට තමයි මේ පාඨමාලාව ඔබට කියලා දෙන්නේ. ඉතින් ලේසිම පහසුම ක්‍රමය තමයි මම මේ පාඨමාලාව එපිසෝඩ් ක්‍රමයට තමයි වීඩියෝ ක්‍රියේට් කරන්නේ. ඒක නිසා ඔයාලට මග හැරිච්ච තැනක් තියෙනවා නම් ඔක්කොම වීඩියෝ බලන්න අවශ්‍ය නැහැ. මේ වීඩියෝ එක පමණක් සිලෙක්ට් කරලා බලන්න පුළුවන්. හරි. අපි දැන් යන්නේ කොහාටද? සාර්ථක YouTuber කෙනෙක් වෙන්න. ඉතින් මේක හොඳට ඔලුවට ගන්න. වරින් වර බලන්න මේ වීඩියෝස් වලට තේරෙන්නේ නැත්නම් මං හිතනවා ඔයා මේක හොඳට අහගෙන හිටියොත් ඔයාට මේ වීඩියෝ එක නැවත වාරයක් බලන්න සිද්ධ වෙන්නේ නැහැ. එකපාරින්ම ඔයාට ඔලුවට වැටෙනවා කොහොමද YouTube channel එකක් කරා සාර්ථක YouTuber කෙනෙක් වෙන්නේ. ඒ වගේම ඔයා කොහොමද YouTube එකෙන් සිල්ලෝඩ් එක ගන්නෙ? ඔයා කොහොමද YouTube එකට subscribers ලක්ෂයක් ගෙන්නගෙන account එකත් verify mark එක දාගෙන verify badge එක දාගෙන YouTube සිල්ලෝඩ් එක ගන්න කොහොමද? ඔබට හැකියාව තියෙනවා. ඔබට කරන්න පුළුවන් එක. කාලයක් යන්නේ නැහැ. බොහොම පාසෙන් කරගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ YouTube ගැන සාරාංශයක් විදිහට බේසික් ටික ඔයාලා හැමෝම දැනගත්තා. ඉතින් මේ කතා වුණු හැටියටම ඉදිරියේදී එපිසෝඩ් ක්‍රමයට වීඩියෝස් අප්ලෝඩ් කරන්න මම සූදානම් වෙනවා මේ YouTube පාඨමාලාව හරහා. ඉතින් අමිල බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ගිහින් නම් සුබ දවසක්.